ආයිබෝවන් කුකින් හට්ටෙල්ගේ YouTube channel එකට අදත් ඔයාලව ආදරෙන් පිළිගන්නවා. ඉතින් අද රස බලමුද කොරියානු ක්‍රමයට හදාගන්න රාමෙන් නූඩ්ල්ස් එකක්. හරිම ඉක්මනින් ලේසියෙන් අපේ රටේ මැගි නූඩ්ල්ස් එකකින් ඔයාලට මේ වගේ රසවත් රාමෙන් නූඩ්ල්ස් එකක් හදාගන්න විදිහ තමයි අද මම මේ වීඩියෝ එකෙන් ඔයාලට කියලා දෙන්නේ. මුලින්ම නූඩ්ල්ස් පැකට් එක තඹ ගන්න ඕනේ. නූඩ්ල්ස් පැකට් එක නටන උණු වතුරට ලුණු ටිකක් එකතු කරලා මේ වගේ තඹ ගන්න. ගොඩක් වෙලා තඹ ගන්නේ නැහැ. විනාඩි 2ක් විතර තමයි තඹ ගන්නේ. ඊට පස්සේ අපිට අවශ්‍ය කරන සෝස් එක හදා ගන්න ඕනේ. ඒකට අපි වතුර කප් භාගෙට සෝයා සෝස් මේස හැඳි 2ක් එකතු කරනවා. ඒ වගේම ඒකට සීනි මේස හැන්දකුත් එකතු කරගන්න ඕනේ. ඊට පස්සේ සීනි ටික දිය කරගෙන හොඳට මේ සෝස් එක හදාගන්න. තරාගත්ත සුදු ලුණු ගෙඩි 3-4කුයි කපාගත්ත ලීස් ටික ලුණු ටිකක් අවශ්‍ය වෙනවා. මුලින්ම නූඩ්ල්ස් හදාගන්න මේ වගේ භාජනයකට බටර් මේස හැන්දක් එකතු කරගන්න ඕනේ. මම බටර් වලින් තමයි හදාගන්නේ. බටර් නැත්තම් පොල් තෙල් උනත් ඔයාලට එකතු කරගන්න පුළුවන්. බටර් ටික රත් වුණාට පස්සේ තලාගත්ත සුදු ලුණු ටික දාලා හොඳට සුවඳ එනකන් ටෙම්පරාදු කරගන්න. සුදු ලුණු ටික හොඳට ටෙම්පරාදු වුණාට පස්සේ ඒකට කපාගත්ත ලුණු ටිකයි ලීස් ටිකයි එකතු කරගන්නවා. මම මෙතෙන්ද ලීස් ඔක්කොම ටික එකතු කරගන්නේ නැහැ. ලීස් ටිකයි එකතු කරගන්නේ. ඔයාලට මෙතෙන්දී ලීස් නැත්තම් ලුණු කළ වුණා චූටියට කපාගෙන එකතු කරගන්න පුළුවන්. රාමෙන් නූඩ්ල්ස් හදන්නේ ටිකක් සැරට. අපි ඒකින්ද මේකට කෑලි මිරිස් එකතු කරගන්නවා. මම මෙතෙන්දී කෑලි මිරිස් මේස හැන්දක් තමයි එකතු කරගත්තේ. මේ ටිකත් චුට්ට වෙලාවක් හැන්දෙන් එහා මෙහා කරමින් ටෙම්පරාදු කරගන්න ඕනේ. දැන් මම මේකට හදාගත්ත සෝස් මිශ්‍රණය දාගන්නවා. සෝස් එක මේ විදිහට එකතු කරලා චුට්ටක් ඝනකම් වෙනකන් උයා ගන්න. සෝස් එක මේ විදිහට නටනකොට ගානට චුට්ටක් හිඳුනට පස්සේ මම මේ වෙලාවේදී කලින් හදාගෙන තියාගත්ත නූඩ්ල්ස් එක එකතු කරගන්නවා. නූඩ්ල්ස් එක එකතු කරගෙන හොඳට කලවම් කරගන්න. ඔයාලට මේක ඉස්ම හිටින්නත් හදාගන්න පුළුවන්. මම අද හදාගන්නේ ඉස්ම ටික හිදෙන විදිහට. ඉස්ම තියෙන හදාගන්නවා නම් මේ වෙලාවේදී ලිප ඔෆ් කරගන්න. මම රාමෙන් නූඩ්ල්ස් එකට පොඩි වෙනසක් එකතු කරගන්නවා. මගේ ටේස්ට් එක අනුව මම මේකට නූඩ්ල්ස් එක බාලා බිත්තරයක් මේ විදිහට චූටි කෑලි කැඩලා බැදගෙන එකතු කරගන්නවා. එතකොට පොඩ්ඩක් රසයත් වැඩි. ඉතින් මේ තියෙන්නේ මම හදාගත්ත රාමෙන් නූඩ්ල්ස් එක. හරිම රසයි. පාටත් හරිම ලස්සනයි. හරිම ලේසියෙන් හදාගන්න පුළුවන්. ඔයාලත් මේක හදලා රස බලන්න. මේ වීඩියෝ එක බලලා ඔයාලට වැදගත් වුණා නම් මේකට ලයික් එකක් දාන්නත් අමතක කරන්න එපා. දිගටම අපිත් එක්ක එකතු වෙලා ඉන්න. ඔයාලා හැමෝටම සුබ දවසක්.